සතියකට පැය 40ක් 45ක් වැඩ කරන්න. ඒ හම්බ කරන එකෙන් භාගයක් ටැක්ස් ගෙවන්න. 55න් හරි 60න් හරි විශ්‍රාම යන්න. ඔයා හිතන්නකෝ දැන් බිලියන 8ක් මිනිස්සු ඉන්න ලෝකෙක 90කට වැඩිය අදටත් කරන්නේ ඔය ටිකද ඔය ටික නෙමෙයිද? ඔය ටික තමයි නේ. දන්න කාලේ ඉඳලා මම කරලා තියෙන්නෙත් ඔය ටිකම. ඉතින් මගේ තාත්තා කරලා තියෙන්නෙත් ඒකනේ. තාත්තගේ තාත්තා කරලා තියෙන්නෙත් ඒක. ඔයා හිතනවද මේක නිදහස කියලා? එහෙම නැත්තම් මේ මනුස්ස ඉතිහාසෙම ස්ක්‍රිප්ට් එකකට රන් කරනවා කියලා ඔයාට හිතිලා නැද්ද? කොහොමද මේ එකම දේ මෙච්චර අවුරුදු ගාණක් කරන්නේ? අපි කවුරුත් ප්‍රශ්න කරන්නෙත් නෑනේ. ඇයි ක්වෙස්චන් කරන්නේ නැත්තේ? ප්‍රශ්නයක් අහන්න තරම් පොඩ්ඩක් නතර වෙලා කල්පනා කරන්න තරම් පණක් හරි වෙලාවක් හරි ඉතුරු වෙන්නේ නැති විදිහටමයි මේ ස්ක්‍රිප්ට් එක හදලා තියෙන්නේ. පොඩි බ්‍රේක් එකක්වත් නෑ. නෑ නෑ. සිස්ටම් එක හදලා තියෙන්නේ නැවතිලා හිතන්න නෙමෙයි. හැල්මේ දුවන්න. හැබැයි හැම මිනිහම නෙමෙයි. ටික දෙනෙක් ඉන්නවා. ඒ පිටපත ලියන අය. ඕකේ. ඔබට මේක දවසක පේන්න පටන් ගත්තොත් ඔබට ඒකට සම්බන්ධ විස්තර එක දිගටම පේන්න පටන් ගන්නවා. ඇඟේ මයිල් කෙලින් වෙනවා. කතාවක් තියෙන බත් තියෙන තැනටමයි කොස් කියලා. සල්ලි තියෙන මිනිහම නේද සල්ලි හම්බ කරන්නේ. කන්ට්‍රෝල්.